කලින් වීඩියෝ එකේ මම ඔයාලට කියලා දුන්නා කොහොමද Binance market එක පාවිච්චි කරලා USDT Bitcoin වලට exchange කරගන්න කියලා. ඒ වීඩියෝ එක බලන්න බැරුණා ඉන්නවනම් මගේ description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් බලන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි ඒ විදිහට ගත්තු Bitcoin කොහොමද Binance wallet එකෙන් Trust wallet එකට transfer කරන්න කියලා. මුලින්ම මගේ Binance account එකේ wallet එක මම open කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ spot wallet එකේ මම ගිය පාර exchange කරගත්තු Bitcoin ටික තියෙනවා. ඉතින් මගේ මේ Bitcoin ටික මට වෙනත් wallet එකකට මාරු කරන්න ඕන නම් උදාහරණයක් විදිහට Trust wallet එකට මෙතන තියෙනවා withdraw කියලා බටන් එකක්. ඒක ක්ලික් කරාම මට මේ විදිහේ screen එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් මට පෙන්නන්නේ මට මොනවාද withdraw කරන්න පුළුවන්. ඒ කියන්නේ මට මොනවාද වෙන wallet එකකට යවන්න පුළුවන් cryptocurrency තියෙන්නේ. ඒ වගේම කොච්චර බැලන්ස් එකක් මට තියෙනවද කියලා තමයි මේ ස්ක්‍රීන් එකේ මට පෙන්වන්නේ. ඔයාලට පේනවා මගේ Bitcoin 0.0005 මට withdraw කරන්න පුළුවන්. ඒක මෙතනින් මට පෙන්නනවා. මම BTC උඩින් ක්ලික් කරාම මට මේ වගේ ඔප්ෂන් එකක් එනවා. මෙතන පෙන්නනවා send via email, phone or ID කියලා. ඒ කියන්නේ ඔයාලා Binance එකෙන් තවත් Binance account එකකට ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන් නැත්නම් ඔයාගේම තවත් Binance account එකක් තියෙනවා නම් ඒකට වෙන්න පුළුවන්. එහෙම යවද්දී ඔයාට fee එකක් charge වෙන්නේ නැහැ. ඔයාට පේනවා zero fee කියලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට යවනවා නම් ඔයා මේ option එක තෝරගන්න ඕන. ඔයාලා යවන්නේ BTC network එකකට නම් ඒ කියන්නේ වෙනත් wallet එකකට නම් ඔයාලා තෝරගන්න ඕන මේ send via crypto network කියන option එක. ඔයාලා Binance account එකක් ඇරෙන්න වෙනත් wallet එකකට යවනවා නම් ඔයාලා අනිවාර්යෙන් තෝරගන්න ඕන මේ send via crypto network කියන option එක. මම මගේ Bitcoin යවන්නේ Trust wallet එකට නිසා මම මේ option එක තෝරගන්නවා. ඊළඟට ඔයාලට මේ විදිහේ screen එකක් එනවා. මේකේ මුල්ම option එක address කියන option එක. ඒ කියන්නේ අපි යවන wallet එකේ Bitcoin address එක තමයි මෙතන අපි enter කරන්න ඕන. අපි ඒක Trust wallet එකට ගිහිල්ලා ගන්න විදිය බලමු. ඊළඟට ඔයාලට මේ network කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේ network කියන option එක click කරලා බලමු. ඔයාලට පේනවා network හතරක් පෙන්නනවා. ඉතින් මේකේ original Bitcoin network එක තමයි දෙවනියට පෙන්නන Bitcoin කියන option එක. අනිත් ඒවා ඒ network වල Bitcoin token එකක් විදියට පාවිච්චි කරන්න තමයි ඒ network වල හදලා තියෙන්නේ. ඉතින් ඔයාලා Bitcoin යවන wallet එකේ මොන network එකද support කරන්නේ කියලා ඔයාලා හරියට දැනගෙන ඉන්න ඕන. එහෙම නොදැන ඔයාලා වැරදි network එකකට යවුවොත් ඔයාලගේ Bitcoin ඔයාලට නැති වෙන්න පුළුවන්. කොහොමද මේ network හරියටම අඳුරගන්නේ කියලා අපේ ඉස්සරහ වීඩියෝ වලදී මම අනිවාර්යෙන් පැහැදිලි කරනවා. මම අද Bitcoin යවන්නේ original Bitcoin network address එකකට. මම තෝරගන්න ඕන option එක තමයි මේ Bitcoin කියන network එක. එහෙම නැත්නම් ඔයාලා හොඳම option එක තමයි automatically match the network කියන එක තියෙන්න අරින එක. මොකද network එකක් තෝරගන්න නැතුව ඔයාලා address එක enter කරාට පස්සේ automatically ඒ address එකට අදාළ network එක Binance එකෙන්ම තෝරගන්නවා. ඔයාලා enter කරපු address එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට error message එකකින් බලා ගන්න පුළුවන් මේ transaction එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් මම recommend කරන්නේ automatically match the network කියන එක අනිවාර්යෙන් තියෙන්න අරින්න. ඊළඟට amount කියලා option එකක් තියෙනවා. අපි මෙතන ඇතුළත් කරන්න ඕන අපිට කොච්චර cryptocurrency යවන්න ඕනද කියලා. අපේ balance එක අපිට මෙතන පල්ලෙහින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඔක්කොම යවනවා නම් අපිට මේ max කියන button එක පාවිච්චි කරලා තියෙන ඔක්කොම එතන ඇතුළත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට යවන්න ඕන ප්‍රමාණයත් අපි දන්නවා නම් අපිට manually මෙතන enter කරන්නත් පුළුවන්. ඊළඟට send from කියලා option එකක් තියෙනවා. මේකේ තියෙන්නේ අපි මොන wallet එකේ තියෙන cryptocurrency ද යවන්නේ කියලා. ඉතින් මගේ spot wallet එකේ තමයි Bitcoin තියෙන්නේ. මම මෙතන spot wallet එක තෝරගෙන තියෙනවා. ඔයාලගේ වෙන wallet එකක තියෙනවා නම් ඔයාලට wallet එක මාරු කරාම ඒ wallet එකේ තියෙන balance එක ඔයාලට මෙතන පෙන්නනවා. ඊළඟට අපි Trust wallet එක open කරගෙන මට cryptocurrency යවන්න අවශ්‍ය address එක Trust wallet එකෙන් තෝරගමු. මේ විදිහට Trust wallet එක open කරගත්තට පස්සේ Bitcoin මට මෙතන පෙන්නන්නේ නැහැ. ඉතින් මම මේ button එක පාවිච්චි කරලා Bitcoin search කරලා මම Bitcoin address එක active කරගන්නවා. මේ විදිහට Bitcoin කියලා search කරාම මට මේ වගේ option කීපයක් පෙන්නනවා. ඉතින් මේකේ පළවෙනියට BTC කියලා තියෙන එක තමයි original Bitcoin network එක. ඉතින් Bitcoin වලට අදාළ අනිත් ඒවා ඔයාලට බලා ගන්න පුළුවන් token විදියට තියෙනවා ERC20 BEP20. ඉතින් ඔයාලගේ අවශ්‍යතාවය අනුව මේ අදාළ network එක ඔයාලට තෝරගන්න පුළුවන්. මම අද original Bitcoin network එක හරහා තමයි මේ transaction එක කරන්නේ. ඉතින් මම මේ Bitcoin කියන option එක active කරගන්නවා.
ඒ විදිහට ඇක්ටිව් කරගත්තට පස්සේ ට්‍රස්ට් වොලට් එකේ මට දැන් Bitcoin කියන ක්‍රිප්ටෝකරන්සි එක පෙන්නනවා. ඒ වගේම බැලන්ස් එක මගේ 0 කියලා පෙන්නන්නේ. දැන් මම මේ Bitcoin කියන උඩ එක ක්ලික් කරාම මේ වගේ ස්ක්‍රීන් එකක් පෙන්නනවා. මට Bitcoin මේ වොලට් එකට ගන්න ඕන නිසා මම මේ receive කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ස්ක්‍රීන් එකක් ඇවිල්ලා තිනවා. මේ පෙන්නන්නේ මේ වොලට් එකේ මගේ Bitcoin address එක. ඉතින් QR code එකක් තියෙනවා. ඕනනම් මේ QR code එක ඔයාලට share කරන්නත් පුළුවන් ඕන කෙනෙක් එක්ක. එතකොට එයාලට මේ QR code එක පාවිච්චි කරලා ඔයාලට Bitcoin එවන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන මගේ ඇඩ්‍රස් එක තියෙනවා. මේ ඇඩ්‍රස් එක කොපි කරගෙන මට ඒ ඇඩ්‍රස් එක පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මම මේ කොපි බටන් එක පාවිච්චි කරලා මගේ ඇඩ්‍රස් එක කොපි කරගන්නවා. ඊළඟට මම Binance account එක open කරගෙන මම කොපි කරගත්තු ඇඩ්‍රස් එක මෙතෙන්ට paste කරගන්නවා. ඒ විදිහට ඇඩ්‍රස් එක paste කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ network එක ඔටෝ Bitcoin වලට මාරු වුණා. දැන් අපි network එක මාරු කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ රතු පාටින් අපිට message එකක් පෙන්නනවා. මේ address එක අපි select කරගත්තු network එකත් එක්ක match වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ වගේ message එකක් එනවා නම් ඔයාලා මේ transaction එක කොහොමවත් කරන්න යන්න එපා. මොකද මේ විදිහට transaction එකක් කරොත් අපිට නැති වෙන සල්ලි ආයෙ ගන්න මොනම විදියකින්වත් බැරි වෙනවා. මම යවන amount එක 0.0352ක් වුණාට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් receive amount එක තියෙන්නේ 0.0332ක්. ඒ කියන්නේ මම යවන ප්‍රමාණයට වඩා අඩුවෙන් තමයි මට ලැබෙන්නේ. ඊට යටින් බලන්න ඔයාලා network fee එකක් කියලා 0.0332ක් BTC කියලා තියෙනවා. ඒ කියන්නේ Bitcoin 0.0332ක් මගෙන් අඩු වෙනවා මේක network fee එකක් විදියට. මේක අපි calculate කරලා බලමු අපිට network fee එක විදියට කීයක් අඩු වෙනවද කියලා. BTC 0.0332ක් කියන්නේ USDT කීයක්ද කියලා බලන්න නම් අපි BTC USD rate එකෙන් වැඩි කරන්න ඕන. දැන් යන USD rate එක 19708ක්. ඉතින් අපි මේක රවුන්ඩ් කරලා 20000 කියලා ගත්තොත් අපි බලමු කීයක් වෙනවද USDT කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් network fee එක විදියට USDT 4ක ප්‍රමාණයක් මගෙන් අඩු වෙනවා. අපිට ඒක රුපියල් වලින් බලා ගන්න ඕන නම් අපිට LKR rate එක බලන්නත් පුළුවන් මේ විදියට. BTC LKR rate එක බැලුවොත් 72 ලක්ෂ ගාණක් වෙනවා. ඉතින් මේ විදියට calculate කරලා බලමු ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 1446ක වගේ network fee එකක් කැපෙනවා මට Bitcoin transaction එකක් කරන්න. මේ transaction rate එක පොඩි මුදලක් වුණත් ලොකු මුදලක් වුණත් සාමාන්‍යයෙන් එකම ප්‍රමාණය තමයි යන්නේ. ඒ කියන්නේ ඔයාලා ඩොලර් 1000ක වටිනාකමකින් BTC transaction එකක් කරත් මේ ප්‍රමාණයම තමයි ඔයාලට transaction fee එක විදියට කැපෙන්නේ. ඉතින් ඔයාලා ලොකු මුදලක් transfer කරනවා නම් මේක ගැටලුවක් නැහැ. හැබැයි පොඩි මුදලක් ඩොලර් 10ක 20ක වගේ transaction එකක් කරනවා නම් මේ transaction fee එක ගැන ඔයාලා අනිවාර්යෙන් දැනුවත් වෙන්න ඕන. මොකද අන්තිමට ඔයාලා transfer කරද්දී ඔයාලගේ transfer කරන amount එකෙන් භාගයක් විතර transaction fee එකට අඩු වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා transaction එකක් කරද්දී මේ transaction fee එක calculate කරලා බලන්න. මේ transaction එකට ගාස්තු ගොඩක් වැඩි නිසා මම මගේ Bitcoin ටික Litecoin වලට මාරු කරගත්තා. ඉතින් අපි බලමු Litecoin වලින් transaction fee එක කොච්චරක් යනවද කියලා. කලින් විදියට මම trust wallet එකෙන් address එක අරගෙන withdraw කරන details ටික ඔක්කොම ඇතුළත් කරනවා. මේ විදියට ඒ ප්‍රමාණයම Litecoin වලින් transaction එක කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් network fee එක විදියට පෙන්වන්නේ Litecoin 0.001ක ප්‍රමාණයක්. මේක අපි රුපියල් වලින් calculate කරොත් රුපියල් 20ක් වගේ තමයි මේ transaction එකට මට අඩු වෙන්නේ. ඒ විදියට බලනකොට මට Bitcoin වලින් යවනවට වඩා Litecoin වලින් යවද්දී transaction fee එක ගොඩාක් අඩුයි. දැන් මේ Litecoin ටික මගේ trust wallet එකට යවන්න මම මෙතන තියෙන withdraw කියන button එක click කරනවා. ඊළඟට එන මේ ස්ක්‍රීන් එකේ මගේ ඇඩ්‍රස් එක හරියද කියලා මම බලන්න ඕන. ඊළඟට amount එක මම බලන්න ඕන. ඊළඟට network fee එක හරියද කියලා බලන්න ඕන. බලලා මම මේක confirm කරන්න ඕන. ඊළඟට මේ ස්ක්‍රීන් එකේ verify now කියන බටන් එක ක්ලික් කරාම මට එනවා address type එක verify කරන්න. ඒ කියන්නේ මම මගේ personal address එකකට යවනවා නම් මම පළවෙනි එක තෝරගන්න ඕන.
ඊළඟට මම යවන්නේ වෙන මොකක් හරි එක්ස්චේන්ජ් එකකට නම් මම දෙවෙනි එක තෝරගන්න ඕන. මම වෙන මොන හරි ප්ලැට්ෆෝම් එකකට යවනවා නම් මම තුන්වෙනි එක තෝරගන්න ඕන. ඊළඟට මගේ යාළුවෙකුට මම යවනවා නම් මම හතරවෙනි එක තෝරගන්නවා. මම නොදන්න කෙනෙකුට යවනවා නම් මම පස්වෙනි එක තෝරගන්න ඕන. ඒ විදිහට තෝරගෙන මම මේ next කියන බටන් එක ක්ලික් කරනවා. ඊළඟට මට මේ විදිහේ වෙරිෆිකේෂන් එකක් එනවා. මම මේ දෙකම ටික් කරලා සබ්මිට් කරනවා. ඊළඟට එන ස්ක්‍රීන් එකේ මම කන්ෆර්ම් කියන එක ක්ලික් කරනවා. දැන් මට එනවා මම රෙජිස්ටර් කරපු ඊමේල් එකට සහ ෆෝන් නම්බර් එකට කෝඩ් එකක්. මේ get code කියන එක ක්ලික් කරලා මම මේ කෝඩ් එක ගන්න ඕන. අරගෙන මගේ ඒ ෆෝන් නම්බර් එකට සහ ඊමේල් එකට එන කෝඩ් දෙක අරගෙන මෙතන එන්ටර් කරන්න ඕන. ඒ විදිහට හරියට ඒ කෝඩ් දෙක එන්ටර් කරලා සබ්මිට් කරාට පස්සේ මේ වගේ withdrawal processing කියලා අපිට ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි withdraw එක සිස්ටම් එකට ගිහිල්ලා තියෙන්නේ. ඊළඟට මම මේ view history කියන බටන් එක ක්ලික් කරනවා. දැන් මට මගේ Litecoin processing කියලා පෙන්නනවා. මේකට සාමාන්‍යයෙන් පැය භාගයක් ඇතුළත වගේ මගේ transaction එක successful වෙන්න පුළුවන්. ඉතින් අපි successful වුණාට පස්සේ බලමු අපේ trust wallet එකට ගිහිල්ලා Litecoin ටික ඇවිල්ලා තියෙනවද කියලා. විනාඩි 10ක් වගේ යද්දි මේ වගේ completed කියලා මගේ transaction එක පෙන්නනවා. ඉතින් අපි trust wallet එකට ගිහිල්ලා බැලුවම ඔයාලට බලා ගන්න පුළුවන් Litecoin එක මගේ trust wallet එකට ඇවිල්ලා තියෙනවා. මේ විදිහට තමයි අපි Binance account එකකින් අපේ cryptocurrency වෙනත් address එකකට යවන්නේ. ඔයාලට අවශ්‍ය cryptocurrency එක තෝරගෙන මම කියපු විදිහට ඒ අවශ්‍ය විස්තර ටික ඔක්කොම ඇතුළත් කරලා ඔයාලා හරියට step ටික complete කරොත් ඔයාලට transaction එක complete කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් ඔයාලා මොනවා හරි ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ එක like කරන්න. ඉස්සරහට එන වීඩියෝ බලා ගන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකක් click කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. සුබ දවසක්.